අද අපි කරන්න යන්නේ Intel Core i3 10th Gen PC build එකේ parts list එක ගැන වීඩියෝ එකක්. ඉතින් අපිට මේ build එක සඳහා මුලින්ම අවශ්‍ය වෙන processor එක වශයෙන් Intel Core i3 10th Gen processor එක මේකට අවශ්‍ය වෙනවා. මේකේ price එක වෙන්නේ රුපියල් 32000යි. මේ processor එකට cores 4ක් සහ threads 8ක් තියෙනවා. ඒ වගේම 3.7 GHz base clock එකක් තියෙනවා. ඒ වගේම 4.4 GHz boost clock එකක් මේ processor එකට තියෙනවා. ඒ නිසා processor එකේ performance ගොඩක් වැඩි වෙනවා. TDP අගය වෙන්නේ 65 watt වශයෙන්. ඒ වගේම Intel UHD 630 onboard graphics මේ processor එක තුල අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් අපිට මේකේ motherboard එක සඳහා යොදා ගන්න පුළුවන් Gigabyte B560M DS3H AC motherboard එක. මේක රුපියල් 27000කට ඔයගොල්ලන් මිලදී ගන්න පුළුවන්. motherboard එක Intel 11 Gen හා 10th Gen Core series එකේ processor වලට support කරනවා. onboard Wi-Fi පහසුකමත් මේ motherboard එකේදී අපිට ලබා දීලා තියෙනවා. RGB sync කිරීමේ පහසුකමත් මේ motherboard එකේ ලැබිලා තියෙනවා. අවසාන වශයෙන් මේ motherboard එකට RAM slot 4ක් දක්වා support කිරීමට අවශ්‍ය slots ලබා දීලා තියෙනවා. ඊළඟට අපි memory එක වශයෙන් යොදා ගන්නවා Patriot Signature Premium 8GB 3200 MHz RAM modules දෙකක්. එකක් 11500ක් විතර වෙනවා. මේ Signature RAM එකේ frequency එක 3200 MHz තියෙනවා. voltage එක 1.2 voltage අවශ්‍ය වෙනවා. මේ RAM එකට aluminium heat shield එකක් දාලා තියෙනවා. ඒ නිසා blue screen errors අවම කරගන්න පුළුවන්. මේ RAM එකට 3 years warranty ලබා දීලා තියෙනවා. ඊළඟට අපේ SSD එක වශයෙන් Adlink S70 256GB NVMe M.2 SSD එකක් අපි යොදා ගන්නවා. මේක රුපියල් 10000කට ඔයගොල්ලන් මිලදී ගන්න පුළුවන්. මේ SSD එකේ capacity වෙන්නේ 256GB වශයෙන්. මේ SSD එක NVMe M.2 එකක් නිසා ඔයාලා software open කරන්න යන වෙලාව ගොඩක් අඩු කරගන්න පුළුවන්. ඒ නිසා SSD එක කියන්නේ PC එකට speed up කරන part එකක්. එම නිසා SSD එක PC එකට සම්බන්ධ කරන එක ගොඩක් වැදගත්. ඊළඟට මේකේ hard disk drive එක වශයෙන් Seagate Barracuda 1TB hard drive එකක් use කරනවා. මේක රුපියල් 8500කට ඔයගොල්ලන් මිලදී ගන්න පුළුවන්. මේ 1TB hard එක PC එකේ files සහ data තබා ගැනීමට අවශ්‍ය වෙනවා. මේ hard එක desktop වලට home servers වලට all in one PC වලට support කරනවා. මේ hard එකේ cache memory එක 64MB හා RPM එක 7200 RPM වශයෙන් යොදා තිබෙනවා. ඊළඟට මේකේ graphic card එක වශයෙන් අපි යොදා ගන්නවා Asus 1050 Ti graphic card එක. මේක ඔයගොල්ලන්ට රුපියල් 46000කට මිලදී ගන්න පුළුවන්. මේ graphic card එකේ 4GB GDDR VRAM එකක් තියෙනවා. ඒ වගේම OC mode එකේදී boost clock එක වෙන්නේ 1480 MHz හා GPU base clock එකේදී 1366 MHz ප්‍රමාණයක performance එකක් ගන්න පුළුවන්. මේ කාඩ් එකේ CUDA cores 768ක් තියෙනවා. Asus software drive එක use කරලා මේ Asus 1050 Ti
කාඩ් එක ඕවර්ක්ලොක් කිරීමේ පහසුකම ලබා දීලා තියෙනවා. ඊළඟට අපේ පවර් සප්ලයි එක වශයෙන් අපි තෝරගන්නවා Antec VP 550 plus 550 watt 8 plus පවර් සප්ලයි එකක්. මේක රුපියල් 9500කට ඔයගලන්ට මිලදී ගන්න පුළුවන්. Antec පවර් සප්ලයි එක non modular පවර් සප්ලයි එකක්. මේ පවර් සප්ලයි එකේ efficiency එක 85% වගේ වෙනවා. ඒ වගේම output capacity එක වෙන්නේ 550 එනුයි. මේ 80+ certification එකත් එක්ක එන power supply එකක්. මේකට 120mm silent fan එකක් අඩංගු වෙලා තියෙනවා. ඊළඟට අපේ casing එක වෙන්නේ Antec NX 220 RGB casing එක. මේක රුපියල් 8500කට ඔයගලන්ට මිලදී ගන්න පුළුවන්. මේ Antec casing එකට ATX, micro ATX, ITX motherboard support කරනවා. මේ casing එක mid tower casing එකක්. මේ casing එකේ side එකේ transparent side panel එකක් තියෙනවා. මේ casing එක RGB sync කිරීමේ හැකියාවත් ලබා දීලා තියෙනවා. මේකට rear 120mm ARGB fan එකක් include කරලා තියෙනවා. ඉතින් අද මම Intel i3 10th Gen PC එකේ parts list එක ගැන තමයි කතා කරේ. එහෙනම් තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. මම සමිට් එක්ක ඔයගලන්ට සුබ දවසක්.